ගත්තාම මෙයාට මේක ඇඟට යට වෙන්න බෑ. නැත්නම් මේක පෙරවා ගන්න විදියක් නෑ නේ. යට ඒකයි මේ දුරින් තියන්නේ. මෙහෙන් හරියට ආවොත් එහෙම මෙයාට මේක පෙරව ගන්න ගන්න බෑ ඒක උඩ යා ඉඳගෙන. ඊළඟට එයාට කකුල් දෙක මේක අල්ලගන්න පොඩ පොටවල් දෙක. අර මේ මෙතනින් අල්ලගන්න ඕන. හරි. මෙහෙම දැන් එයාට කකුල් දෙක ඔහොම රිංගවන ගමන්ම මේක පෙරව ගන්න පුළුවන්. එයාම දා ගන්නවා. හරි. එහෙම නැත්තම් අතාරින්නකො. එහෙම නැත්තම් අපි මේක අපි දානවා ලෙඩාව අපි එහෙම නමලා තිබ්බා. එහෙම තියලා ඉවර වෙලා. එහෙම මෙහෙම ලෙඩාව මෙහෙම උස්සලා මෙහෙම තිබ්බා. මේක තියෙන විදිය අපි පස්සේ කියලා දෙන්නම්. මෙහෙම තියලා ඊට පස්සේ මේකෙන් මේකෙන් වහලා දානවා අහලා තියෙනවා. දැන් සමහර අය මේ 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 වාටිය මේ ඇඟ මේ බෙල්ල පැත්තට තියලා නමනවා. ඒක වැරදි නෑ. බෙල්ල පැත්තට මේ වාටිය එන්න බෑ. බෙල්ල පැත්තට ආවොත් එහෙම මේ ඔළුවත් එක්ක එයාගේ වැහෙනවා. මෙහෙම මහා ඔව්. එතකොට වැරදි. එහෙම වහන වෙලාවක් තියෙනවා. ඒක පස්සේ කියලා දෙන්න එපා. ඒක. ඔව්. දැන් මෙහෙම වහන්න එපා. හරි. සර් ප්‍රැක්ටිකල් විදිහට නම් පැය භාගයක් තියෙනවද කියලා? ඔව්, පැය භාගයක් තමයි ඉන්න කියලා තියෙන්නේ. ඒකක් හදලා දෙනකන් ඉන්න ඕනේ. හරි. ඊට පස්සේ අහන්න එදා අනිත් එකක් කියවන්න. මම ඒ ටිකත් අහන්න හරි. ඊට පස්සේ දැන් බහින්නකො. බයි. මේ හරියෙන් අල්ලගෙන එහෙම අල්ලගෙන මං නිකන් යන්තම් විතර ක්‍රමේ විතරක් පෙන්නන්නම්. ඒ ඒ ඒ ෆිනිෂින් එක ඒකම තමයි එන්නේ, වෙනසක් නෑ. මෙහෙම අල්ලගෙන මේ උඩි උස්සන්න එපා. මෙහෙම මෙහෙම පාත් කරගෙන එන්න ඕනේ. එතකොට තමයි අර යට ඒවා නැත්තම් ඇදෙනවා. මෙහෙම ගෙනල්ලා මෙතනින් තියෙනවා. ගෙනල්ලා දෙපැත්ත පැලැන්ස් කරලා ඔහොම හදනවා. ඒත් ඒ ෆිනිෂින් එකම එන්නේ. අර අර ගානට හදන්න පුළුවන් හරිනේ. ඒ විදිහට එතනින් අල්ලන එන්නත් පුළුවන්. එහෙම නැත්තම් අර එම් අකුරට වගේ මේක ඇවිත් තියෙන්නේ. නැත්තම් මෙහෙමත් පුළුවන් බලන්න. මේ එම් අරගෙන අපි කෙලින්ම යනවා එහා කොනටම ඔහොම. අර මැදින් නමන්න නැතුව. එතෙන්ට ගෙනිහිල්ලා හරි. ඔය පැත්තට පොඩ හදන්න. හරි. එහෙම තියලා මොකද්ද කරන්නේ? කොහොමද ගෙනියන්නේ? කවුරු නමල පෙන්නන්න? කවුරු නමල පෙන්නන්න? එයාලා පෙන්නන්න. කවුරු එන්නේ? අන ගන්න. අර දිගට මම වැරදි. මොකද ආවේ නෑ. නෑ ගෙන තියන්න. ඒක වරද පෙන්නන්න. එහෙම ආපුවම එකක් තමයි කන පිට ඇවිත් තියෙනවා උඩට. අනිත් එක තමයි බෙල්ල පැත්තට කොයි වෙලාවකත් මේ වාටි එන්න එපා කිව්වනේ මං. අර ඔළුවත් එක්කම වහන්න වෙනවා මෙහෙම දැම්මොත්. මේ වාටිය පහළට එන්න ඕනේ. එහෙම එන්න නමන්න බලන්න කොහොමද නමන්නේ? වාටිය කොහොම තියද්දි පුළුවන් ගන්න. මැද්දේ මැද්දේ වෙන්න ඕනේ මේ කොනට මේ කොනට. මෙන්න මේ හරියෙන්. මෙන්න මේ මැද්දෙනුත් නේ ටිකක් මේ හරියෙන් අල්ලන්න. තුනෙන් දෙකක් විතර පහළට එන්න අල්ලලා මෙන්න මෙහෙම එන්න ආවනම් ඒත් හරි. මං අල්ලුවා මදි තව. එහෙම ආවනම් ඒත් අන්න අර ඒ ක්‍රමය ඇවිත් තියෙනවා. ඒකත් පුළුවන් ඕන. ඔය ක්‍රම ක්ලේශ එකක් ගන්න කැමති. අර ඉස්සෙල්ලා ක්‍රමේ තමයි වඩාම හොඳ. ඒක හරි නීට් එකට දාන්න. ඔව් නෑ නම දැන් නමන එකට වැඩි වෙලා ගත කරන්න එපා.